අද අපි කතා කරන්නේ Apple Watch Series 8 අලුත්ම ෆීචර්ස් ගැන. ටෙක් බෑකර්ස් YouTube channel එකේ පරණ වීඩියෝස් බලන්න ඔයාලට මතක ඇති iMac එක, ඒ වගේම MacBook Pro එක, ඒ වගේම iPhone 13 ෆෝන් එක අපි රිවිව් කරලා ඉතින් ඔයාලට පුළුවන් ඉහළ තියෙන links වලින් ඒවා බලන්න. එහෙනම් අපි දැන් යමු Apple Watch 8 එකේ රිවිව් එකට. ඔයාලට පුළුවන් watch faces වලට direct access කරන්න. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ පොඩි simple step එකක්. ඔයාලට කැමති watch face එකක් මෙන්න මේ විදිහට මාරු කරලා ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ gallery එකේ තියෙන කැමතිම watch face එකකට ඔයාගේ watch එකේ තියෙන face එක change කරගන්න ඔයාලට පුළුවන්. ඒ වගේම තමයි Apple Watch Series 8 වලට dedicated watch face එකක් ඇවිල්ලා නැහැ. Apple Watch Series එකේ අලුත්ම feature එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන crash detection. හිතන්න කාර් එකක් හැපිලා ඒ වගේම එයා බෑග් ඔන්නනවා. ඉතින් ඒ ඇක්සිඩන්ට් එකේ ප්‍රෙෂර් එක බයෝමීටර් එක through මැනලා හදිස්සියේදී එහෙම නැත්නම් emergency number එකකට කෝල් කරන්න පුළුවන්. ඒ වගේම automatically locations emergency service එකකට යවන්නත් මේ watch එකට හැකියාව තියෙනවා. කාර් එක drive කරනකොට ඇක්සිඩන්ට් එකක් වුණොත් ඒ වගේම එයා බෑග් එක ඔන්නනවා Apple Watch Series 8 එකට පුළුවන් අන්න ඒ ඇක්සිඩන්ට් එක අඳුර ගන්න. අපි බලමු කොහොමද ඒ ඇක්සිඩන්ට් එක අඳුරගන්නේ කියලා. ඉතින් මේකෙදි පුළුවන් බයෝමීටර් sensor එකෙන් ප්‍රෙෂර් එක අඳුර ගන්න. ඒ වගේම මේකේ තියෙන මයික්‍රොෆෝන් එක through sound එක අඳුර ගන්න පුළුවන්. ඉතින් ඒ ඇක්සිඩන්ට් එක අඳුරගත්තට පස්සේ මේ watch එකට පුළුවන් automatically emergency services වලට call කරන්න, ඒ වගේම location එක යවන්න. Apple Watch එකට එන්නේ S8 කියන chip එක. ඒ වගේම මේ chip එක through battery එක optimize කරලා තියෙනවා. ඒ වගේම display එක, ඒ වගේම Bluetooth, අපි Bluetooth ගැන ඉස්සරහට කතා කරනවා. ඒ වගේම මෙන්න මේ chip එකත් එක්ක මේකේ තියෙන functions ඔක්කොම හරියට optimize කරලා like M7 6 series වලට වඩා optimization එකකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් තවත් අලුත් feature එකක් තමයි dust resistor. ඉතින් මෙච්චර කල් ඩස්ට් එකට එහෙම නැත්නම් වැලි වලට බය වුණා. දැන් ඔයාට මේ watch එක දාගෙන ඒ ඩස්ට් එක එහෙම නැත්නම් වැලිත් එක තියෙන ඕනම වැඩක් ඔයාට ඉස්සරහට කරන්න පුළුවන්. ඊළඟ ෆීචර් එක තමයි Bluetooth. ඉතින් Bluetooth 5.3 තමයි Apple Watch Series 8 එක ඇවිල්ලා තියෙන්නේ. ඊට කලින් 6, 7 Bluetooth 5.0 වලට තමයි support කරලා තියෙන්නේ. මේකදී 5.3 තමයි ඇවිල්ලා තියෙන්නේ. Bluetooth 5.3 හින්දා Apple Watch Series 8 එකට battery life එක වගේම audio quality එකත් optimize කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඊළඟ ෆීචර් එක තමයි temperature sensor එක. ඉතින් Apple Watch Series 8 එකේදී ඔයාලට අලුත්ම temperature sensor එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක through ඔයාලට දවස පුරාම ඔයාගේ ශරීරයේ උෂ්ණත්වය ඔයාගේ mobile phone එකට එහෙම නැත්නම් Apple Watch එකට track කරගන්න පුළුවන්. ඉතින් Apple Watch Series 8 එකේ colors ගැන කතා කරොත් green, blue, titanium ඒ වගේම red කියන colors වලින් color versions 4කින් මේක එනවා. ඉතින් මේක midnight black එක. Apple Watch Series 7 එකේ most popular color එක තමයි silver stainless steel color එක. අද වීඩියෝ අපි අරන් Apple Watch Series 8 එකේ තියෙන අලුත් features ගැන. ඉතින් ඔයාලා මාව තාමත් subscribe කරලා නැත්නම් ඔයාලා පුළුවන් ටෙක් බයි කවුසන් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම Instagram, TikTok, Facebook මෙන්න මේ ඕනම social media network එකකින් මාව follow කරන්න පුළුවන්. එහෙනම් මතකතුව subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.